Hello guys, welcome. අද අපි කතා කරමු මොන වගේ හේතු නිසාද වගේ Wi-Fi router Wi-Fi speed එක අඩු වෙන්නේ කියලා. අයිබෝන්. ඉතින් අපි මේ දවස් ටිකේ ගොඩක් Wi-Fi routers ගැන කතා කරා. Wi-Fi routers වල signal ගැන, ඒ වගේම මේ routers වලට log ගැන හැටි ගැන වගේ ගොඩක් දේවල් කතා කරා. ඉතින් අද කතා කරන්න කිව්වේ මොන වගේ හේතුවක් නිසාද වගේ Wi-Fi router එකේ තියෙන Wi-Fi speed එක අඩු වෙන්නේ කියලා. ඉතින් මේ වෙනකොට LM Tech YouTube channel එකට විශාල subscribers ප්‍රමාණයක් එකතු වෙලා ඉන්නවා. සහ මේ වෙනකොට මේ channel එක ලංකාවේ තියෙන වේගයෙන්ම grow වෙන channel එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ වෙනුවෙන් උදව් කරපු සහ subscribe කරපු හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මම මේ channel එක දැන් වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඊළඟ තමයි notification bell icon එක click කරන්න. එහෙම කරොත් ඔයාලට ඉස්සරහට මම දාන වීඩියෝ අනිවාර්යෙන්ම බලන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් අපි දැන් යන් අද කතා කරන මාතෘකාවට. අද කතා කරනවා කිව්වේ Wi-Fi speed එක ගැන. මේ speed එක මොන වගේ හේතු නිසාද අඩු වෙන්නේ කියලා. ඉතින් speed එක අඩු වෙන පළවෙනි හේතුව තමයි ඔයාගේ Wi-Fi router එකට ලැබෙන signal ප්‍රමාණය අඩු වෙන්න ඕනේ. ඉතින් Wi-Fi signal ප්‍රමාණය අඩුයි නම් ඔයාගේ ස්පීඩ් එකත් අනිවාර්යයෙන්ම අඩු වෙනවා. ඉතින් මම මීට කලින් වීඩියෝ දෙකක් කරා Wi-Fi signal ඔයාගේ router එකට Wi-Fi signal නැති වෙන්නේ ඇයි සහ මොන වගේ ක්‍රමවලින්ද signal වැඩි කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ වීඩියෝ දෙක බැලුවේ නැත්තම් දැන්ම අපේ WiFi Problems කියන playlist එකට ගිහිල්ලා ඒ වීඩියෝ දෙකත් බලන්න. එතකොට ඔයාගේ මොනවා හරි signal ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒවා ඉක්මනින්ම හදාගන්න පුළුවන් වෙයි මේ වීඩියෝ දෙක බලලා. ඉතින් කොහොමද මේ සිග්නල් අඩු වෙන ඔයාගේ Wi-Fi router එකේ Wi-Fi speed එක අඩු වෙන්නේ? ඉතින් මේක සරලව කිව්වොත් tower එකෙන් එන සිග්නල් එක ගොඩක් අඩුයි නා ඒකත් එක්ක එන power එකත් ගොඩක් අඩු වෙනවා. ඉතින් power එක අඩු වෙද්දී ඔයාගේ Wi-Fi router එකට දෙන්න පුළුවන් උපරිම speed එක අඩු වෙනවා. ඒත් හැබැයි මේකේ තව දෙයක් තියෙනවා. අපි කොහොමද ඒක කියන්නේ? හරි. මම මෙහෙම කියන්නම්. එකම ගමේ ගෙවල් දෙකක් තියෙනවා. මේ ගෙවල් දෙකේම තියෙන්නේ එකම ISP ගේ එකම router model දෙකක්. සහ මේ දෙකටම signal ලැබෙන්නේ එකම tower එකෙන්. හරි. ඉතින් මේ දෙක අපි නම් කරමු A සහ B කියලා. ඉතින් මේ A router එකට signal කණු එකක් තියෙනවා. B router එකට signal කණු දෙකක් තියෙනවා. ඉතින් අර A router එකේ speed එක Mbps 40යි. අර signal කණු දෙකක් තියෙන B router එකේ speed එක Mbps 20යි. ඉතින් මෙතෙන්දී A router එකේ signal අඩු වෙලත් ඒකේ තියෙන Wi-Fi speed එක ගොඩක් වැඩි. B router එකේ signal කණු වැඩි වෙලත් ඒකේ තියෙන Wi-Fi speed එක අඩුයි. ඉතින් කොහොමද මේක සිද්ධ වුනේ? ඉතින් මේක මෙහෙමයි. අර A කියන router එකට Wi-Fi signal ගොඩක් අඩුවෙන් තිබ්බත් ඒකට ලැබෙන signal power එක සහ signal quality එක ගොඩක් වැඩි. ඉතින් මේක නිසා ඒකේ Wi-Fi speed එක ගොඩක් වැඩි වෙනවා. ඉතින් අර B කියන router එකට signal හම්බුණත් ඒකේ තියෙන signal power එක සහ quality එක ගොඩක් අඩුයි. ඒක නිසා ඒකේ Wi-Fi speed එක ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ Wi-Fi signal සහ speed අතර සම්බන්ධයත් එක්ක යද්දී මේ දේත් අනිවාර්යයෙන්ම ඉගෙනගෙන හිටියනම් හොඳයි කියලා හිතනවා. ඉතින් දෙවෙනි හේතුව තමයි මේ දවස්වල හැමෝම වගේ ගෙදර ඉඳන් online වැඩ කටයුතු සිද්ධ කරනවා. ඉතින් මෙන්න මේ කොරෝනා තත්ත්වෙත් එක්ක ගොඩක් දෙනෙක් පුරුදු වෙලා ඉන්නා මේ වෙනකොට ගෙදර ඉඳන් එයාලගේ වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් ඉස්කෝලේ වගේම ටියුෂන් ක්ලාස් පවා මේ වෙද්දී ගෙදර ඉඳන් ඔන්ලයින් වැඩ කටයුතු කරනවා. ඒ වගේම තමයි මේ විදිහට ගෙදර ඉඳන් ඔන්ලයින් කරන පුරුදු වුණාම හැමෝම වගේ පෙළඹුණා ෂොප් එකකට ගිහින් රවුටර් එකක් මෙලදී අරන් ගන්න. ඉතින් මෙහෙම ගොඩක් දෙනෙක් රවුටර්ස් ගත්තාම ස්පීඩ් එක බෙදිලා යනවා. වගේම සිග්නල් එක බෙදිලා යනවා හැම රවුටර් එකකටම. ඉතින් මෙහෙම ගියාම අනිවාර්යයෙන්ම ඔයාගේ රවුටර් එකට ලැබෙන ස්පීඩ් එක අඩු වෙනවා. ඉතින් ඔය ස්පීඩ් ටෙස්ට් එකක් කරලා බලන්න උදේ 10ට සහ සවස් 5 අතර එතකොට ඔයාගේ ස්පීඩ් එක ගොඩක් අඩු වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා 10ට විතර ස්පීඩ් ටෙස්ට් එකක් කරලා බලන්න ආපහු ඔයාගේ ස්පීඩ් එක දෙගුණ වෙනවා තියෙනවා බලා ගන්න පුළුවන් අර දවල් තිබ්බ ස්පීඩ් එකට වඩා. ඉතින් මේක වෙන්නේ අර මං කලින් කිව්වා වගේම දවල් වෙලාවට ගොඩක් දෙනේ රවුටර් යූස් කරනවා. ඉතින් මෙහෙම කරද්දී ස්පීඩ් බෙදිලා යනවා සහ සිග්නල් එක බෙදිලා යනවා. මෙහෙම ගියාම ඔයාගේ රවුටර් ස්පීඩ් එක අඩු වෙනවා. ඉතින් රැට ගොඩක් දෙනෙක් කරන්න ඉඳා ගන්නවා. වැඩ කරන කට්ටිය අඩුයි.
ඒ වගේම routers භාවිතය ගොඩක් අඩුයි. ඒක හින්දා ඔයාගේ router එකට ලැබෙන signal සහ speed එක ගොඩක් වැඩි. ඒක නිසා ඔයාගේ router එකේ speed එක වැඩි වෙනවා. තුන්වෙනි හේතුව තමයි ඔයාගේ router speed එක අඩු වෙන්න බලපාන්නේ ඔයාගේ router එකට දාලා තියෙන package එක. ඉතින් ඔයා router එකට මොනවා හරි package වර්ග දාලා තියනවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ speed එක අඩු වෙන්න ඕනි. හැබැයි මේක අනිවාර්යෙන් check කරලා බලන්නේ package එකේ කොහේ හරි ඇති මෙච්චර වෙනකන් speed එකක් විතරයි ඔයාට මේ package එකෙන් යන්න පුළුවන් කියලා. ඉතින් ගොඩක් මේ වෙනකොට ගොඩක් packages තියෙනවා ISP ලගේ Zoom, Facebook වගේ දේවල් වලට. ඉතින් මේ packages වල speed එක limit කරලා තියෙන්නේ. ඉතින් හිතන්නකෝ ඔයාගේ router එකෙන් උඩරම ගොඩක් යන්න පුළුවන් Mbps 20ක විතර speed එකක්. ඒත් අර Zoom package එකේ තියෙන්නේ Mbps 5ක speed එකක් විතරයි. ඉතින් මෙහෙම limit කරලා තියෙද්දි අනිවාර්යෙන්ම ඔයාගේ router එක කොච්චර speed up වුණත් වැඩක් නැහැ. ඔයාගේ අර Zoom package එකට ඔයාගේ router speed එක limit වෙනවා. ඉතින් ඒක ගැන සැලකිලිමත් වෙන්න අනිවාර්යෙන් බලන්න ඔයා දාලා තියෙන packages වල speed එක මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් ගොඩක් අය මගෙන් අහලා තිබ්බා ඔයා කරන්නේ WiFi ගැන වීඩියෝස් විතරයිද කියලා. ඇත්තරම නැහැ, මම අනෙක් ටෙක් වීඩියෝස් උත් කරනවා. ඉතින් මේ දවස් ටිකේ මේ WiFi පැත්තට බර වෙලා වීඩියෝස් කරන්නේ. හැමෝම අහන අපිට මේ ප්‍රශ්න තියෙනවා WiFi වල මේක තියෙනවා කියලා. ඉතින් මම යාර විසඳුම් දෙන්න තමයි මේ වීඩියෝ සීරීස් එක පටන් ගත්තේ. ඉතින් මේ වීඩියෝ සීරීස් එක ඉවර වෙලා සහ මේක අතරමැදදී අනිවාර්යයෙන්ම අනෙක් ටෙක් වීඩියෝස් උත් ඉක්මනටම දානවා. ඉතින් ඊළඟ හේතුව තමයි ඔයා WiFi යන යූස් කරන device එකේ තියෙන WiFi technology එක. ඉතින් අපි මෙහෙම හිතමු. ඔයාගේ එකම ගෙදර එකම router එකෙන් device දෙකක WiFi යූස් කරනවා. එකක් laptop එක, අනිත් එක ඔයාගේ phone එක. මේ laptop එකේ WiFi speed එක ගොඩක් වැඩි, අර phone එකේ speed එක අඩුයි. ඉතින් මේක වෙන්නේ කොහොමද? මේක වෙන්නේ මෙහෙමයි. මේ device දෙකේ තියෙන WiFi technologies දෙකක්. ඉතින් මේ වෙනකොට ගොඩක් WiFi technologies තියෙනවා. WiFi 2, 3, 4, 5, 6 මේ විදිහට WiFi technologies බිහි වෙලා තියෙනවා. ඉතින් latest එක තමයි WiFi 6 කියන්නේ. ඉතින් අර ඔයාගේ laptop එකේ තිබ්බේ WiFi 6 නම් ඒකේ laptop එකේ speed එක වැඩි වෙනවා ඔයාගේ phone එකේ WiFi speed එකට වඩා. ඉතින් phone එකේ තියෙන WiFi 5 නම් ඔයාගේ phone එකෙන් යන WiFi speed එක අඩු වෙනවා laptop එකට සාපේක්ෂව. ඉතින් මෙතනදී අවුල තියෙනවා වගේ WiFi router නෙමෙයි use කරන device එකේ WiFi technology එකේ. හරි, ඊළඟ පස්වෙනි හේතුව තමයි ඔයාගේ router එකේ තියෙන WiFi technology එක. ඉතින් මෙතෙන්දී කියන්නේ මම අර මීට කලින් කියපු හතරවෙනි හේතුවේදී කියපු දෙයම තමයි WiFi routers වලටත් අර WiFi technologies ටික එහෙම්මම තියෙනවා. සහ 3G 4G විදිහට WiFi technologies තියෙනවා. ඉතින් ඔයාගේ router එකේ තියෙන WiFi 4 නම් ඒකෙන් දෙන්න පුළුවන් speed එක සාමාන්‍යයෙන් අඩු වෙනවා. සහ ඒ වගේම router එකේ තියෙන WiFi 6 වලින් තියෙන technology එකෙන් තියෙන එකක් නම් ඒකේ speed එක වැඩි වෙනවා අර WiFi 4 තියෙන router එකට වඩා. ඒවත් සාමාන්‍ය සැලකිලිමත් වෙන්න ඕනේ. ආ router එකක් මිලදී ගත්තී ඒකේ තියෙන මොන වගේ technologies ද කියලා. ඊළඟ එක තමයි ඔයාගේ router model එක. ඉතින් මම මේක හැමතැනදීම කිව්වා WiFi signal වීඩියෝ එකේදීත් කිව්වා ඔයාගේ WiFi router model එක අනුව ඔයාගේ WiFi speed එක වෙනස් වෙනවා. ඉතින් මම අනිවාර්යයෙන්ම කියන්න ඕනේ ගොඩක් පරණ routers වල WiFi speed එක ගොඩක් වැඩි සහ signal අදිනවා ගොඩක් වැඩි. ඉතින් අලුතෙන් එන routers වල ඇයි දන්නේ ගොඩක් WiFi speed සහ signal අඩු වෙනවා. ඉතින් ඒක ගැනත් ඔයා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න router එකක් buy කරද්දී හොඳම model එකක් තෝරලා ඔයා buy කරගන්න. ඉතින් මම ගොඩක් දෙනෙක් හිතන වැරදි මතයක් කියන්න. ඒක තමයි network cable එකකින්. එහෙම නැත්නම් Ethernet RJ45 cable එකකින් net devices එකකට WiFi ගත්තොත් ඒකෙන් WiFi speed එක වැඩි වෙනවා කියලා. ඒ කියන්නේ ඔයාගේ එකම ගෙදර devices දෙකක් තියෙනවා. devices දෙකක් කියන්නේ එක laptop දෙකක් තියෙනවා. ඉතින් මේ එක laptop එකකට ඔයා දෙනවා Ethernet port cable එකෙන්. එහෙම නැත්නම් RJ45 cable එකෙන් WiFi දෙනවා. අනිත් laptop එකට direct WiFi connection එක දෙනවා. ඉතින් අර සමහර අය හිතන්නේ අර direct WiFi connection එකට වඩා අර cable එකෙන් දෙන laptop එකේ speed එක වැඩි කියලා. ඇත්තටම මේ ගොඩක් දෙනෙක් හිතන් ඉන්න වැරදි දෙයක්. මොකද network cable එකකින් signal යන්න පුළුවන් උපරිම දුර මීටර් 100. ඒ වගේම තමයි WiFi router එකකිනුත්. ඔයාගේ WiFi router ඉස්සරහින් කිසිම බාධකයක් නැත්තම්
ඒකෙනුත් යන්න පුළුවන් උපරිම දුර මීටර් 100යි. ඉතින් මීටර් 100ක් යනකම් මේ දෙකෙන්ම කිසිම බාධාවක් නැතුව හොඳට සිග්නල් යනවා. ඉතින් මෙතනදී කේබල් එක යූස් කරත් එකයි එහෙම නැත්නම් ඩිරෙක්ට් Wi-Fi දුන්නත් එකයි ස්පීඩ් එකේ කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ තමයි ස්පීඩ් එක වෙනසක් වෙන්නේ රවුටර් එකේ මොනවා හරි බාධක තිබ්බොත් විතරයි. විත්තියක් හරි මොනවා හරි බාධකයක් තිබ්බොත් විතරයි වෙනසක් වෙන්නේ. නැත්නම් කිසිසේත්ම වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරේ Wi-Fi ස්පීඩ් එක අඩු වෙන්නේ මොන වගේ හේතු නිසාද කියලා. ඒ වගේ රවුටරේ ස්පීඩ් එක අඩුයි නම් අනිවාර්යෙන් මම දැන් මේ කියපු හේතුවක් නිසාම තමයි ඔයාගේ Wi-Fi ස්පීඩ් එක අඩු වෙලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න. එයාගෙම වීඩියෝ එක ඔයාගේ යාළුවෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාගේ මොන හරි ප්‍රශ්නයක් සහ දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එයාගේ මම channel එකට අලුත් කෙනා channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. එයාගේ notification bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවත් අලුත් ප්‍රශ්නයකින් එහෙම නැත්නම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම අපි හම්බෙමු.